Welcome to ePay channel. eBay category limits. මේක ගොඩක් දෙනෙක් කතා කරන දෙයක්. එතකොට අලුතෙන් පටන් ගන්න කෙනෙක්ට මේක අනිවාර්යයෙන්ම මේ ලිමිටේෂන් එක ඇතුළේ ඉඳන් තමයි යාට වැඩ කරන්න වෙන්නේ. දවස් 90ක් කියන මාස 3ක් යනකම්. ඉතින් ගොඩක් කට්ටිය මේක මොකද්ද කියන එක මේ හරියට දන්නේ නැහැ. මේ එතකොට ගොඩක් කට්ටිය මේක අහනවා මේ ඇයි මේක ලිමිට් එක එන්නේ කියලා. ඉස්සර මේක තිබ්බේ නැහැ. මේක දැන් මම හිතන්නේ ගිය සැරේ තියෙන අප්ඩේෂන් එකේ ඉඳන් තමයි මේක වෙන්නේ. eBay අප්ඩේෂන් එකේ ඉඳන්. ඉතින් මේ කැටගරි ලිමිට් එක අනිවාර්යයෙන්ම අලුතෙන් පටන් ගන්න කෙනෙක්ට තියෙනවා. ඉතින් මොකද්ද මේ කැටගරි ලිමිට් එක මේකෙන් කොහොමද එහාට යන්නේ නැත්නම් කැටගරි ලිමිටේෂන් එක අයින් කරගන්නේ කොහොමද කියන මේ විදිය තමයි මම කියලා දෙන්නේ. ඉතින් මේකට ගත්තේ කෙලින්ම මේ content එක ගත්තේ eBay එකේම තියෙන policy එකෙන්ම. ඉතින් වෙන කොහෙන්වත් නෙමෙයි eBay එකේ තියෙන information ටික තමයි මම ඔයාලට පැහැදිලි කරලා ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්නේ. ඉතින් ඒ රාමුව ඇතුලේ තමයි කරන්නේ. ඉතින් ePal එකෙන් හැමදාම කියන්නේ එකයි අදාළ දේ හරියට හරි විදියට කරොත් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. right හරි. එතකොට මොනවද මේ category limits right? ඕගොල්ලෝ අලුතින් කෙනෙක් යනවා නම් මේක මේ category එක එක certain category එක list කරන්න මේ වගේ message එකක් එන්න පුළුවන්. හැබැයි මේක අලුතෙන් කට්ටියට විතර නෙමෙයි කරගෙන යන කට්ටියගේ seller ratings වල බැස්සම මේ අඩුවීමක් තිබ්බත් එන්න පුළුවන්. right මම ඒවා අඩු වෙන්නේ කොහොමද කියලා කියන්නම්. right සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ එක තමයි එන්නේ. කියනවා item එක list කරන්න කියලා submit කරාට පස්සේ උඩින්ම එනවා listing එකේ මෙන්න මේ වගේ it look like something there's a problem with the listing කියලා අපි හැමෝම දන්න මෙන්න මේ message එක එනවා. ඒක කියන්නේ unfortunately your listing can't be completed because you have reached your selling limit in this category. All new sellers are limited on the number of items they can sell in this category for 30 days. අර මම කිව්ව එක තමයි දවස් 30ක් 30න් 30ට තමයි ඒගොල්ලෝ මේ category එකේ sell කරන්න දෙන්නේ. This means you won't be able to complete the listing right now, but you may still be able to list other types of items in other categories. ඒ කියන්නේ වෙන categories වල ඔයාලට කරන්න පුළුවන්. හැබැයි මේක complete කරන්න බෑ කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. right ඊට පස්සේ තව මෙතනින් කියලා තියෙනවා you will be able to complete this listing කියලා bullet points තුනක් දීලා තිනවා මේ තුනේ එකක් කරන්න කියලා. If one of your current listing ends without a sale in this category. ඒ කියන්නේ අපි example එකකට හිතුවොත් අපි auction දානවා එක certain category එකක. ඒ category එක sell උන් නැත්නම් ඔයාට නැවත ඒ category එකම තව එකක් දාන්න පුළුවන්. ඒ කියන්නේ sell වෙලා නැහැ. ඒ කියන්නේ buy now format එකකට නම් ඔයාලා දවස් 30ක් යනකම් sell වෙලා නැහැ කියලා කියන්න බෑ. ඉතින් ඔයාට හිතුනොත් ඒක perform කරන්නේ නැහැ කියලා ඔයා ඒක අයින් කරලා තව එකක් මේක තව item එකක් එකෙන් දාන්න පුළුවන්. ඉතින් පටන් ගන්න කෙනෙක්ට කවදාකවත් වේලාසනින් item එකක් end කරන්න යන්න එපා. ඒකට traffic එකක් හැදෙන්න ඕන. ඉතින් හොඳම දේ තමයි auction එකක දෙයක් sell වුනේ නැත්නම් ඒක නැත්නම් release කරන්න පුළුවන්. නැත්නම් වෙනම මේ category එකෙම තියෙන වෙන product එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා after 30 days have passed since you reach your limits in this category. අර කලින් කිව්ව එක තමයි 30 days ගිහිල්ලා ඉවර නම් මේක දාන්න පුළුවන්. If you increase your limit by confirming your personal information through PayPal verification. අපිට මේක කරන්න හැකි දෙයක්, කරන්න අමාරු දෙයක්. ඉතින් ඒකට යන්න එපා. මේක easily කරගන්න පුළුවන් විදි තියෙනවා. ඒකට තියෙන ඉවසීම විතරයි අවශ්‍ය වෙන්නේ. right එතකොට මේ පල්ලෙහා තියෙන ටික මේ කියලා දෙන ටික එලබොරේට් කියලා දෙනවා මම ඊළඟ ස්ටෙප්ස් ටිකේදී. right ඊට පස්සේ මොනවද මේ category limits කියන්නේ? ඒගොල්ලෝ explain කරලම තියෙනවා to help buyers find what they are looking for. buyers ලා හොයන දේ ගන්න. eBay organize items into different categories. There are restriction on number of items you can sell in certain categories. ඒ කියන්නේ අර customers වලට segregate කරලා තියෙනවා categories වලට. ඒකේ restriction තියෙනවා eBay එකෙන් දාලා මොන items ද මොන category එකද sell කරන්න කියලා. ඒකට දාලා දෙනවා it's important to differentiable category listing limits and selling limits. ඒ කියන්නේ ඕගොල්ලන්ක මේක වෙනස් වෙන්න ඕන කියන්නේ different වෙන්න ඕන category limits වල selling limits වලයි. ඒක තමයි එතනින් mention කරන්නේ. ඒක වැදගත් කියලාම තමයි කියන්නේ. ඉතින් selling limits කියලා තියෙනවා selling limits කියන්නේ is an account based limit which refers to the number of sold items and the items total value for month. අර මම කිව්වා month එකේ කතාව තමයි කියන්නේ මෙතන. ඉතින් මේකෙන් මම අර වචනයක් පාස ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මේක තමයි policy එක. ඉතින් මේක ඇතුළත තමයි වැඩ කරන්න ඕන. right එතකොට how does the category limit work? When you reach the category limit you will receive a message. ඒ කියන්නේ මේ ආපු message එක. right එතකොට මේ month එක කරන්න තියෙන in certain categories there are restriction on not only for the number of the sold item but also the number of the listed items. ඒ කියන්නේ list කරලා තියෙන items ටිකක් තියෙනවා sold කරලා items තියෙනවා. ඔය දෙක ඇතුළත තමයි category limit එක work වෙන්නේ. ඒක හරියටම ඒගොල්ලෝ measure කරලා තමයි අපිට මේ message එක එවන්නේ. right ඊට පස්සේ
who has category limits? Category limits තියෙන්නේ කාටද? අන්න මේක තමයි වැදගත්. eBay may limit the amount of items you can sell or list in particular category. එතකොට eBay එකේ තියෙන මෙන්න මේ category limits එක තමයි බලන්නේ. එතකොට කියනවා it's been less than 90 days since your first successful sale. ඒ කියන්නේ 90 days ගිහිල්ලා තියෙනවා නම් ඔයාගේ successful sale එක first time ඔයාට පුළුවන් category limit එක අයින් කරගන්න. අයින් වෙනවා automatically. ඒකයි කියන්නේ. ඒ කියන්නේ ඔයා අද selling පටන් ගත්ත කියලා දවස් 90 නෙමෙයි ඔයාගේ first sale එක කරලා එතන ඉඳන් දවස් 90. right එතකොට if you haven't sold multiple items in this category before ඔයා දවස් 90 ගිහිල්ලත් ඉවර වෙලා හැබැයි multiple items ඒ category එකෙන් විකුණලා නැහැ. ඒ කියන්නේ jewelry නම් jewelry විකුණලා නැහැ ගොඩක්. අන්න එහෙනම් ඒත් ඔයාගේ category limit එක හැමම තියෙනවා. ඊට පස්සේ දෙනවා you haven't sold in this category in over a year. right ඔයා මේක පටන් අරගෙන අවුරුද්දක් ගිහිල්ලා ඉන්න කෙනෙක් මේක අලුතින් දාන්න යන category එකක්. right ඔයාට තියෙනවා category limitation එක. ඔයාට එතනින් එහාට 2 3 4 5 දාන්න බෑ. එක limit එකක් තියෙනවා. ඊට පස්සේ you have more than 3% open cases of eBay 3% open cases of eBay money back guarantee and PayPal purchase protection. ඔයාට 103කට වඩා open cases තියෙනවා නම් ඔයාට බෑ මේ category limit එක request කරන්න. ඒ කියන්නේ එන්නේ නැහැ. ඒ කියන්නේ ගන්න බෑ. ඒගොල්ලෝ ඒක limitation එක දානවා. ඉතින් මෙතන ඔයාට තේරෙනවා ඇති දවස් 90 එක තියෙනවා. ඒ කියන්නේ ඒක PayPal එකටත් තියෙන 90ක් පටන් ගන්න කෙනෙක් නම් ඉතින් ওই මාස 3 අනිවාර්යයෙන්ම ඔයා ඉන්න ඕන හරියට මේක කරගෙන. ඊට පස්සේ තමයි මේක ඉස්සරහට කරන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ තියෙනවා all eBay sellers are required to meet minimum performance standards regardless of whether you have a personal or business account. ඒ කියන්නේ business account එකක් තිබ්බත් personal account එකක් තිබ්බත් ඒකවල කියන්නේ ඒ දෙකේ මොක තිබ්බත් මේ තියෙන category limit එක අනිවාර්යයෙන්ම තියෙනවා කියන එක. ඉතින් අපේ business account එකක් තිබ්බා කියලා මේක නැති වෙන්නේ නැහැ. ඒක තියෙනවා. ඒකෙදි බලන්න ඒගොල්ලෝ සාරාංශ කළාම කියන්නේ ඔයා seller කෙනෙක් විදිහට කොහොමද මේක successful වෙන්නේ? seller කෙනෙක් විදිහට කොහොමද දවස් 90 පහු කරන්නේ? අන්න ඒක තමයි ඒගොල්ලෝ පුලපුනා කියනවා කියන්නේ ඒක පුලපුනා ඒගොල්ලෝ කියන්නේ ඒකයි මේක දවස් 90 කියන category එකේ තියෙන period එක ඔයා ඉන්න ඕන කියලා. ඊට අමතරව පරණ sellers ලා වුණත් අර multiple category කරලා නැත්නම් එතකොට අවුරුද්දකට කලින් එක කරලා නැතුව පටන් ගන්නවා නම් ඔන්න ඔක තියෙනවා open cases 103 ratio එකක් තියෙනවා. right ඊට පස්සේ මොන categories ද limit වෙන්නේ? මෙන්න මේක තමයි වැදගත්. මොන categories? එතකොට ඒගොල්ලෝ දීලා තියෙනවා මෙන්න මේ categories වල list කරන්න යනවා නම් මෙන්න මේවා limit වෙන්න පුළුවන්. ඒක තමයි books, පොත්, camera and photos, cell phone and accessories, clothing, shoes and accessories, coins and paper money, computer and tablets, consumer electronics, gift cards and coupons, health and beauty, jewelry and watches, musical instruments and gear, sporting goods, video games and consoles. ඉතින් මෙතන මම මේ කියවගෙන ගිය ටිකේ ඕගොල්ලන්ට පේන විදිහට ඕගොල්ලෝ commonly කරන දේවල් තියෙනවා. එක තමයි clothing, shoes and accessories. අපි commonly කරන දෙයක්. ඊට පස්සේ health and beauty එක තියෙනවා. ඊට අමතරව jewelry and watches. මේක තමයි most common එක. මාත් කියලා දෙනවා ඔයා මේ jewelry එකක් දාන්නම නම් auction එකකට jewelry එකකින් පටන් ගන්න කියලා. ඉතින් ඒවත් ඒගොල්ලෝ limit කරලා තියෙනවා. ඉතින් ඔයාට පොඩ්ඩක් හිතුවොත් පේනවා ඇති මේවා ටිකක් common categories තමයි මේගොල්ලෝ limit කරලා තියෙන්නේ. ඒ කියන්නේ වැඩිපුර විදිහ අපි cell phones accessories accessories නම් කරනවා cell phones වැඩි කරන්නේ නැතුණාට පිටරට ගොඩාක් කට්ටිය කරනවා. ඉතින් ඒගොල්ලෝ ඒකටත් තියලා තියෙනවා category limitation එකක්. coins and paper money දීලා තිනවා computer and tablets consumer electronics වැඩිපුර මේ විකිනෙන දේවල්ට තමයි ඒගොල්ලෝ limitation එක තියෙන්නේ මොකද ඔයා seller කෙනෙක් විදිහට establish වෙන්න ඕන මුලින්ම අන්නේ establish වුණාට පස්සේ මේගොල්ලෝ මේක release කරලා දානවා අර කලින් කිව්වාගේ දවස් 90යි ඔයාගේ හොඳ reputation එක build වුණා මේ ඔක්කොම ඔයාට කරගෙන යන්න පුළුවන් ඉදිරියට කිසිම ගැටලුවක් නැතුව හැබැයි එතකම් මේ limitation එක තියෙනවා මෙන්න මේ categories ඉතින් ඔයා මේ categories කරනවා නම් අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න හරියට මේ දේ කරන්න ඉස්සරහට කරන්න ඉන්නව නම් ඔයාට කියන්නේ expand කරන් ගන්න ඕන ඔයාගේ store එක මේ categories වල 1 2 එහෙම මෙහෙන් දාගෙන තියාගන්න අවුරුද්ද cycle එකට enter වෙන්න. එතකොට පුළුවන් ඉදිරියට කරගෙන යන්න. right ඊට පස්සේ මම මෙතන expand කරලා පොඩ්ඩක් පෙන්නලා තියෙනවා මොනවාද මේ clothing shoes accessories වල එයා තියෙන sub categories ටික. වැඩිපුරම කරන්නේ men accessories ඒ කියන්නේ wallets bracelets එතකොට fashion category කියන ඔක්කොම ටික ගොඩාක් ඒව තියෙන cuff links ඔන්න ඕව තමයි limit වෙන්නේ men's clothing men's shoes women's clothing women's bag and handbags women's shoes women accessories අන්න ඒ ටික තියෙනවා. ඉතින් ඔයාට උනත් ඔයාගේ policy
policy eBay policy details වලට ගියාට පස්සේ මේකේ each and everything එක බලන්න පුළුවන්. ඉතින් මම මෙතන බෙන්නලා තියෙන්නේ most common ටික. ඉතින් jewelry watches උත් මම එකයි ගත්තේ engagement and wedding, fashion jewelry, fine jewelry, jewelry design and repair supplies, loose beads, diamond jewelry and loose diamonds, men's jewelry. ඒ කියන්නේ ටිකක් commonly use වෙන ඔක්කොම ටික යා category limitation එක දාලා තියෙනවා eBay එකෙන්. ඉතින් පැහැදිලිව පේනවා ඇති වාට එතකොට මෙතන නැති කැටගරි එකක් ඔයාට කරන්න පුළුවන්. අන්න ඒක තමයි බලන්න ඕන. එතකොට ඔයා අලුතෙන් පටන් ගන්න සෙලර් කෙනෙක් නම් මෙතන නැති කැටගරි එක පටන් ගන්න. ඉතින් මට දෙන්න පුළුවන් මෙතන නැති කැටගරිස් ගොඩක් තියෙනවා හොඳට සෙල් වෙන. ඉතින් මගේ සෙෂන්ස් එකට ආපු කට්ටිය ගොඩක් දන්නවා ඇති. මම දෙන්නේ තන්නේ මේ වගේ කැටගරි එකක් කවදාකවත් පටන් ගද්දි ස්ටක් නොවෙන්න. හරි එතකොට මේ දැන් සෙෂන් එකට ආවේ නැහැ කියලා නෙමෙයි ඔයගලන්ට තේරෙනවා ඉතින් මෙතන සාරාංශයක් ගත්තොත් ඔයා මෙතනින් අයින් කරලා බලන්න මෙතන නැති ඒව මොකද්ද කියලා. එතකොට හොඳටම තේරෙයි. හරි එතකොට මෙතන තියෙනවා මේ වාට ලිමිටේෂන් එන ටික. ඉතින් මේ ටික අවොයිඩ් කරලා කරොත් ඔයාට බොහොම easily category limit එක avoid කරන්න පුළුවන්. right ඊට පස්සේ තියෙනවා if you have reached your monthly selling limits in a certain category you shouldn't list items in a different ones. මෙන්න මේක තමයි වැදගත් වෙන. අපි ගොඩාක් කට්ටිය කරන දෙයක්. ඉතින් මේ category එකේ ඔයාත් දෙන්න නැත යා ඒකට හරියන වෙන category එකක් කරනවා. ඒ කියන්නේ ඒකට සිමිලර් හරි සිමිලර් වෙන්නේ නැති හරි කොහෙටවත් නැති කැටගරි එකට යනවා. ගිහිල්ලා ඒක දානවා. එහෙම වුණොත් තියෙනවා as it violates our search and browser manipulation policy කියලා. ඒ කියන්නේ එයා කියන්නේ මේක කරන්න එපා මේක policy එක manipulate කරනවා කියලා. එතකොට තියෙන්නේ please revise your item carefully if an eBay policy violation is discovered the following measures may be taken. ඒ වගේ දෙයක් වෙලා අහු වුණොත් මෙන්න මේ වගේ තියෙනවා listing removal. Your buying and selling privilege may be limited. Your account may be temporarily suspended. ඉතින් මේ ටිකේ වෙන suspensions එක්ක බලද්දි මේවා additional දේවල් ඔයාගේ account එකට ගන්න. ඒ කියන්නේ කියන්නේ ප්‍රශ්න වලට අඩ ගන්නවා කියලා ආරාධනා කරනවා අන්න ඒවා. ඉතින් මේව කරන්න යන්න එපා. මේ violation එක අයින් කරන්නවත් නෙමෙයි ඔයා කරන්නෙම නැතුව ඉන්න ඒ වගේ දෙයක් තියෙනවනේ. ඉතින් මම එකයි කිව්වේ ඕන තරම් කැටගරිස් තියෙනවා මෙතන නැති ඒවා කරන්න. එතකොට කිසිම ගැටලුවක් නැහැ. මේගොල්ලෝ මෙන්ෂන් කළාම තියෙන එකයි මේ වගේ temporary suspensions දෙන්න පුළුවන් privileges අයින් වෙන්න පුළුවන් privileges අයින් වෙනවා කියනවා අව search result වලින් අයින් වෙනවා කියන එක. ඉතින් අපරාධේ ලොකු traffic එකක් හදාගෙන ඉන්නවා නම් ඒක නැති වෙනවා. හරි ඊට පස්සේ how to increase your category limits කොහොමද මේක increase කරගන්නේ. Each seller may be eligible to have a listing allowance in certain categories increased. To increase your category limits you will need to කියලා මේ පල්ලෙහා ටික තියෙනවා. එතකොට හැම කෙනෙක්ටම eligible criteria එකක් තියෙනවා certain categories වල. ඉතින් කරගන්නවා මෙන්න මේව කරන්න ඕන. Confirm personal information. It's optional and may be not required. මේක අවශ්‍ය වෙන්න පුළුවන් නැති වෙන්නත් පුළුවන් කියලා තියෙන්නේ. ඉතින් මේක කරනවා නම් ඔයා confirm කරන්න ඕන ඔයාගේ personal informations එක. ඊට පස්සේ have an eBay account that's been active at least 90 days. ඒ කියන්නේ 90 days තියෙන එක. අර මුල් එකම තමයි දවස් 90ක් ගිය account එකක් තියෙන්න ඕන. Have successfully sold at least a few items in the category adhering to the eBay selling policy. අන්න මෙතන හරියම වැදගත්. ඔයා මේ category එක විකුණලා තියෙන්න ඕන eBay policy යට අනුගතව. ඒ අනුගතව විකුණලා නම් ඔයාට පුළුවන් මේක limitation එක අයින් කරගන්න. ඊට පස්සේ තියෙන earn a high seller reputation, deliver outstanding customer service, meet buyer expectation and follow eBay selling rules and policies. ඒගොල්ලෝ නොකියම කියන්නේ හරියට මේක කරන්න කියන එක තමයි හොඳ seller reputation එකක් හදා ගන්න ඕන, outstanding customer service එකක් එන්න ඕන, meet buyers expectation කියන buyer ලගේ expectation ඔයා reach කරලා තියෙන්න ඕන. ඊට පස්සේ eBay selling rule policy එක හරියට කරලා තියෙන්න ඕනේ. ඉතින් බලන්න අපි නොදැනුවත්වම සමහර ලාවට අපේ account suspend වෙන අවස්ථා තියෙනවා. ඉතින් හැමෝම හිතන්නේ මේවා නිකන් suspend වෙන reason නැහැ කියලා. ඉතින් මේ වගේ දේවල්ුත් වෙන්න පුළුවන්. ඔයා policy violation වෙනවා. සමහරට ඒගොල්ලෝ කියන්නේත් නැහැ. ඒගොල්ලෝ කියන්න අවශ්‍යතාවයක් නැහැ policy violation වෙලා තියෙනවා නම්. ඉතින් ඒක ඒ විදිහට වෙන්න පුළුවන්. බලන්න හැම වෙලේම මේ policy rules and regulation එක ඇතුළේ ඉන්න. ඊට පස්සේ if you have meet these eBay requirements category limits will be automatically increased. You don't need to take further action. ඒක අයගොල්ලම කියලා තින්න එකයි. මේව හරියට කරගෙන යනවා නම් category limits ටික automatically increase. ඉතින් ගොඩාක් කට්ටිය මේක බලනගෙන අපි මේව request කරන්න කියන අපි හරි ගියා. ඒ කියනවා හරි path එකේ යනවා. හරි විදිහට කරනවා. හැබැයි දැනටත් බලන්න policy violation වෙනවද කියලා. ඉතින් ගොඩාක් කට්ටියගේ auto increase වෙලා තිබෙනවා. ඉතින් ඒක තමයි හරි ක්‍රමයේ හරි path එක යනවනේ. ඉතින් call කරලා කරන්න අවශ්‍යතාවයක් නැහැ.
ඊට පස්සේ දෙනවා permission to list more item in the category does not mean that category limit will be automatically removed. ඒ කියන්නේ මේක දෙනවා කියලා mean කරන්නේ automatically remove වෙන එක නෙමෙයි කියලා ඒගොල්ලොත් කියනවා. ඉතින් ඒතනදී අර rules and regulation ගැන තමයි ඒගොල්ලෝ පොඩි මතක් කිරීමක් කරලා දෙන්නේ. right එතකොට හරියට list wisely කියන හරියට wisely list කරන්න මේ ටික බලලා එතකොට category limit කියන එක ඔයාට මේ increase වෙනවා automatically ඊට අමතරව ඔයා eBay rules and regulation ඇතුළත මේ දේ හරියට කරනවා නම් කිසිම ගැටුවක් වෙන්නේ නැහැ. right එතකොට මේ මාතෘකාව ගැන කතා කරන්න ගොඩක් කල් ඉඳන් හිතන් හිටියා. ඊට පස්සේ ළඟදිත් අහපු නිසා තමයි කරේ. මොකද අලුත් සෙලර්ස්ලා බිහි වෙන නිසා. ඉතින් හරි විදියට කරන්න හරි විදියට මේ selling කරගෙන ගියොත් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. right එහෙනම් good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපේ sister channel එකේ epal hub තියෙනවා. ඒකත් subscribe කරන්න. ඒතර Facebook page එකේ අපේ page එකේ තියෙනවා information. page එක through contact කරගන්න පුළුවන්. එතකොට epal dropshipping hub අපේ group එක තියෙනවා. ඒක through knowledge එක share වෙනවා. ඉතින් මේ හැමතැනින්ම තියෙන්නේ ඔයගොල්ලන්ට උදව් තමයි ලැබෙන්නේ. ඉතින් ඒට හරියට කරගෙන යන්නේ උදව් assistance එක ගන්න successful වෙන්න හරි විදිහට dropshipping කරන්න. right එහෙනම් ගිහිල්ලා එන්න all the very best. bring models to Sri Lanka. happy selling.